සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මොසරෙල්ලා ෆ්‍රිත්තෝ. මොසරෙල්ලා ෆ්‍රිත්තෝ කියන එක ඇත්තටම කියනවා චීස් එකක් මොසරෙල්ලා කියන්නේ. අපි ඉතාලියට යනකම් දැනන් හිටියේ නෑ සමහර දේවල් බෙදලා කනවා කියලා චීස් බෙදලා කනවා කියලා අපි සාමාන්‍යයෙන් චීස් කෑල්ලක් නිකන් කන්නේ. ඉතින් මේකත් ඇවිල්ලා චීස් බෙදලා කන්න විදිහක්. මේක හරි ප්‍රසිද්ධයි නාපොලි කසෙත්ත පැත්තට වෙන්න. මොකද ඒ තමයි හොඳ මොසරෙල්ලා හැදෙන්නේ. හැබැයි ටිකක් ෆ්‍රෙෂ් මොසරෙල්ලා ගද්දී මේකේ වතුර ගතිය ගොඩක් මිරිකල වගේ අයින් කරලා ගන්න ඕනේ. තෙත ගතිය ගොඩක් තිබ්බොත් මේක තෙලේදී පුපුරලා යන්න බලනවා. එහෙම නැත්නම් වලට පුළුවන් මොසරෙල්ලා ටිකක් ඝනකම එක ගල්බනීනි වගේ ඒ වගේ මොසරෙල්ලා එකක් ගන්නවා නම් මම අරන් තියෙන ඒ වගේ එකක්. ඒකේ ටිකක් තෙත ගතිය අඩුයි. මම මේ වගේ කෑලි වලට කපාගෙන තියෙනවා මොසරෙල්ලා. තෙල් බදින්න තෙල් ටිකක් අරන් තියෙනවා. පාන්කුරු ටිකක් බිත්තර කීපයක් පාන් පිටි ටිකක් අරන් තියෙනවා. අපි දැන් කරන්න ඕනේ මේ බිත්තරේ පොඩ්ඩක් ගෑරප්පුවකින් බීට් කරලා ඊළඟ කොටසට යමු. දැන් ඔයාලට පේනවා මම මේකට පාන් පිටි දාගෙන තියෙනවා. පිඟන් තුනක් ලෑස්ති කරන් තියෙනවා. එකක් පාන් පිටි බිත්තරේ බීට් කරගෙන ඊළඟට බිස්කට් කුඩු. දැන් අපි මේ මොසරෙල්ලා එක මුලින්ම අරගෙන අපි මේ වගේ පාන් පිටි දාවට ගන්නවා. මේක අනිවාර්යෙන් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක එළියට එන්න බලනවා මොසරෙල්ලා එක පුපුරලා. ඊට පස්සේ අපි මේ විදිහට මේක බිත්තර එකේ දවටලා අන්තිමට මේක පාන් කුඩු එකේ මේ වගේ දවට ගන්නවා. හොඳට මේක දවට ගන්න ඕනේ. හදිස්සිය හරි මෙහෙම කොහරි දෙවිතිච්ච නැති තැනක් තියෙනවා නම් පැහැදිලිවටම ආයි පාරක් පාන් බිත්තර වල තවරලා සම්පූර්ණ වැහෙන විදිහට තියෙන්න ඕනේ. ඔයාලට මම පෙන්නන්නම් ඒක කරාට පස්සේ මෙන්න මේ වගේ හොඳට සම්පූර්ණයෙන්ම වැහෙන ප්‍රමාණයට මේක දවට ගන්න ඕනේ. මේ විදිහට අපි දවටගෙන ඊළඟ කොටසට යමු. දැන් තෙල් එක හොඳට රත් කරගෙන තියෙන්නේ. ඒ වගේම මේ ඔක්කොම ටික අපි මොසරෙල්ලා ටිකත් පාන් කුඩු දවටගෙන තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ හොඳට රත් වෙච්ච තෙල් එකේ මේක බෙද ගන්න එක. එකපාර ගොඩක් බදින්න යන්න එපා. මොකද තෙල් එක නිවෙනකොට මොසරෙල්ලා ගොඩක් වෙලා මේකේ තිබ්බොත් එහෙම ගොඩාක් වෙලාවට පුපුරන්න අවස්ථාව තියෙනවා. ඒකින්ද මේක බැදෙන්න ඕනේ ඉක්මනට පොඩි වෙලාවක්. කෙනෙකුට මේක පුළුවන් පෝරණ උනත් තම්පෝන කරලා තම්පෝන කරනවා කියන්නේ වටේට තෙල් තවරලි වෙලා පෝරණුවේ බේක් කරලා උනත් ගන්න පුළුවන්. ඒකින්ද හරි පරිස්සමෙන් මේක එකපාරක් එළියට ගියොත් චීස් ටික ආයෙතනින් හාට පාවිච්චි කරන්න බැරුව යනවා තෙල් එක. ඒකින්ද තෙල් එක නිවෙන්න අනිවාර්යෙන් තෙල් එක රත් කර මේවා කරන්න. වැඩි කූරු ගහන්නත් එපා. වලට දැන් පේනවා මේක ඒ ටිකෙන්ම බැදලි ඉවරයි. මේ මම ඔයාලට කිව්වේ ඒකයි. පුපුරන්න කලින් මේක ටක් ගාලා ගන්න ඕනේ. මේ විදිහට බැදලි ඉවරයි. මේ විදිහට තව චුට්ටක් වෙලා තියලා ඊළඟ එක හැමතිස්සෙම බදින්න ගන්න. ඉතින් මේක තමයි මොසරෙල්ලා ෆ්‍රිත්තෝ කියන්නේ. හරිම රසවත් කෑමක්. ඉතින් ඔයාලත් උත්සාහ කරලා බලන්න මොසරෙල්ලා ෆ්‍රිත්තෝ කොහොමද කියලා.